ترجمة
تكبرننم ويا داس مستوي مي حسمي كسنين نوتين نوي مغي أما تكبرننم ويا داس مستوي مي حسمي كسنين نوتين نوي مغي Thank you. Let's make it.
Oh,
FM Sindhu Khabare Final Friday Ven Sindhu April Iva Siemens Senasi Makne Matanam Tavle Bina Vetahi Min Kiya Nam අපි අදට තුන වෙලා කලබර දක්නේ ගියේ යන්න අනි තීරණයක් ඔබ ගත්ත කිසි තරහක් නෑ මට වෙන්න දැන් මම හිත හිතකින් ඉන්න
දවසක් එක කුඩයක් යට අපි හිටපු සතුටුයි මට දෙටත් මගේ අවංක ආදරේ පුදපු මතකයි හැම දවසක් එක කුඩයක් යට අපි හිටපු මට බෑ ආයෙත් ලං කරගන්නට වල වරදක් නෑ ගියන්න තනි තීරණයක් ඔබ ගත්ත කිසි තරහක් නෑ මට වෙන්න දැන් හිතගෙන ඉන්න මට හදටත් මගේ අවංක ආදරේ පුදුපු මතකයි හැම දවසක් එක කුඩයක් යට අපි හිටපු සතුටුයි මට හදටත් මගේ අවංක වන හරි දෙන්නම් සතුටින් මම වෙන කාගෙත් වෙන්න එපා ඔබ කිව්රා කිව්වේ හැමදාකම ඉන්නවා කියලයි හැමදාටම වල වරදක් නෑ ගියන්න තනි තීරණයක් ඔබ ගත්ත කිසි තරහක් නෑ මට වෙන්න දැන් එක හිතකින් ඉන්න සතුටුයි මට අදටත් මගේ අවංක ආදරේ පුදුපු මතකයි හැම දවසක් එක කුඩයක් යට අපි හිටපු සතුටුයි මට අදටත් මගේ අවංක ආදරේ පුදුපු මතකයි හැම දවසක් එක කුඩයක් යට අපි හිටපු දිනක හෝ රත්තරනේ
තමීම ඔබ රැක දෙන්න කියා මා